ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ නම ඇහුවත් ඔයාලගේ ඇඟේ හිරිගඩු පිපෙන පුංචිම පුංචි සතෙක් ගැන. ලෝකයේ පුදුම දේවල් තියෙන සත්තු අතරින් කූඩැල්ල ගැන දැනගෙන හිටියද ඔයාලා? මේ පුංචි සතාට තියෙන විශේෂතා ඇහුවම ඔයාලා පුදුම හිතෙයි. කූඩැල්ලන්ට ඇස් තියෙනවද? ඔව්, කූඩැල්ලන්ට ඇස් තියෙනවා. කෙසේ වෙතත් ඒවා මිනිස් ඇස් වගේ නෙවෙයි. කූඩැල්ලන්ට සරල අක්ෂි ලප ඇති අතර ඒවාට රූප සෑදීමට හැකියාවක් නැත. නමුත් ආලෝක තීව්‍රතාවයේ වෙනස්කම් හඳුනාගත හැකිය. විවිධ කූඩැල්ලන් විශේෂ අතර අක්ෂි ලප ගණන වෙනස් විය හැකිය. 2 සිට 10 දක්වා එහෙමත් නැත්නම් ඇස් යුගල 5ක් තියෙනවා. ඒ වගේම ඔවුන්ගේ මුඛය තුල දත් 300ක් පමණ පිහිටා තිබෙනවා. මේ දත් තමයි ඔවුන් ලේ උරා බොන්න සම කැපීමට යොදාගන්නේ. වඩාත්ම පුදුම සහගත කරුණ තමයි කූඩැල්ලන්ගේ සිරුර කොටස් 32කින් යුක්ත වන අතර ඒ සෑම කොටසකම ස්නායු කෝෂ පොකුරක් පිහිටලා තියෙනවා. ඒ නිසා ඔවුන්ට මොළ 32ක් ඇතැයි කියනු ලබනවා. එය ඇත්ත වශයෙන්ම ඛණ්ඩනය වූ අතිශය සංකීර්ණ ස්නායු පද්ධතියකි. කූඩැල්ල පුංචි සතෙක් වුණාට එයා කරන දේවල් නම් හරිම ලොකුයි නේද? බය හිතෙනව නේද? සතා පොඩි වුණාට. ඔව්, කූඩැල්ලන්ට ගොඩාක් අය බයයි. ඉතින් මේ වගේ පුදුම හිතෙන තොරතුරු මේ පුංචි සතා තුළ සැඟවිලා තියෙනවා. ඉතින් කූඩැල්ලන්ට බය අය ඉන්නවනේ. ඒගොල්ලෝ අනිවාර්යයෙන්ම මේකට කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහිල්ලා එන්නම්. හැම දෙනාටම සුබම සුබ දවසක් වේවා.